කතාවට ආවතින් ඔයා අද මාගෙම කරගන්නද රහසක් කියලා කිව්වොත් ඔයා මට මාවෙනම් නුඹේ අග රැජිනිය සදහට මං දෙවරක් නොහිතා සැරෙන් සැරේ කෝලෙන් බල බලා ඇසේ අස්සෙන් බොරුවට එපා වගේ හිඳින්න එපා රවන්න එපා ටිකෙන් ටිකේ ආලෙන් පුරවලා හිතේ හිස්තැන් නුඹ මට හිතක් වටින කෙනා නිසා චුට්ටක් කතාවට ආවොතින් ඔයා අද මාගෙම කරගන්නද රහසක් කියලා කිව්වොත් ඔයා මට මාවෙනම් නුඹ